What's in my bag? Right. මේ තියෙන්නේ මම ලෑන්ඩ්ස්කේප් සහ ට්‍රැවල් ෆොටෝග්‍රැෆි කරනකොට අරන් යන බෑග් එක. මේක low pro runner 458W කියන මොඩල් එක. මේ මොඩල් එක ඔයගොල්ලෝ කලින් බෑග් එකත් එක්ක බලනවා නම් පේන්නේ නැති ටිකක් මේක ලොකුයි. ඒකට හේතුව මේකේ ගොඩක් දේවල් දාන්න පුළුවන් කලින් බෑග් එකට වැඩිය. බෑග් එක ඇරියම් ප්ලස් ඔයගොල්ලන්ට පෙයි. ඒ වගේම මේකේ ඩියුරබිලිටි එකත් වැඩි. weight එක වගේ දේවල් ගෙනියන්න පුළුවන් කැපැසිටි එකත් වැඩි නිසා තමයි මේ බෑග් එක මම පාවිච්චි කරන්නේ. හරි. දැන් බලමු බෑග් එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තමයි මම ලෑන්ඩ්ස්කේප් ට්‍රැවල් ෆොටෝග්‍රැෆි කරන්න යනකොට ගෙනියන ආම්පන්න ටික මගේ බෑග් එකේ තියෙන. මුලින්ම කැමරා එකෙන් පටන් ගමු. මේ කැමරා එක තමයි මගේ ප්‍රයිම් කැමරා එක. Canon 5D Mark III කැමරා එකක්. මේ කැමරා බොඩි එක ෆුල් ෆ්‍රේම් කැමරා එකක්. මේක heavy duty වැඩවලට තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. මම හිතන්නේ මම කලින් වීඩියෝ එකක් කරා ඕගොල්ලෝ මම මේක පෙන්නුවා. මීට කලින් ඕගොල්ලන්ට මේක මම L bracket එක පාවිච්චි කරනවා කියලා. මේක තමයි L bracket එක. L bracket එක ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ මේක කැමරා එක landscape orientation එකේ ඉඳලා portrait orientation එකට ලේසියෙන් මාරු කරගන්න තමයි L bracket එක පාවිච්චි කරන්නේ. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙනවා මට landscape photography කරනකොටත්. මොකද ගොඩක් වෙලාවට මම කැමරා එක mount කරලා පාවිච්චි කරන්නේ tripod එක. ඉතින් tripod එකේ head එකේ තියෙන orientation එක මාරු කරන ක්‍රම වලට වැඩිය සාමාන්‍යයෙන් L bracket එක දාලා පාවිච්චි කරන හරිම ලේසි. ඉතින් මේක තමයි මගේ primary camera එක. ඊට අමතරව මම පාවිච්චි කරන lenses ගැන පොඩ්ඩක් කතා කරොත් landscape වලට පාවිච්චි කරන වැඩිම පාවිච්චි කරන lens එක මේක තමයි. මේක Canon 16-35mm f4 lens එකක්. මේක wide angle lens එකක්. සාමාන්‍ය landscape photography කරනකොට අපි මුලින්ම recommend කරන lens එක තමයි ගොඩක්ම wide angle lens එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් දියඇලි කඳු වැටි එහෙම නැත්නම් Milky Way එකක් ඒ වගේ දේවල් වල photos ගන්න වෙලාවට අපිට ගොඩක් wide angle යන්න සිද්ධ වෙනවා. ඉතින් ගොඩක්ම wide angle යනකොට හැබැයි අපිට distortion එකේ ප්‍රශ්න ඇති වෙන්නත් පුළුවන්. ඉතින් distortion එකත් අඩු wide lens එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් Canon වගේ කට්ටියකින් එන හොඳම lens එකක් තමයි මේක සැලකෙන්නේ landscape photography වලට පාවිච්චි කරන. හැබැයි මෙතනින් එහාට ගිහිල්ලා අපිට 12mm වගේ lenses වලටත් යන්න පුළුවන්. සාමාන්‍යයෙන් Milky Way වගේ photos කරන්න කැමති කට්ටියට හැබැයි distortion එක ටිකක් වැඩි. ඉතින් මේ ප්‍රශ්න නැති කරගන්න මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ මේ lens එක. ඉතින් මේකේ f4 තමයි තියෙන්නේ. නමුත් light එක අතින් බැලුවාම මේකේ එච්චර ලොකු advantage එකක් නැහැ. ඒ අතින් බැලුවාම. නමුත් මම tripod එක දාලා ගොඩක් වෙලාවට slow exposures කරන නිසා light එක manage කරගන්න මට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ lens එකේ මට හම්බෙන sharpness සහ quality එක සම්බන්ධව මම ඉතාමත්ම satisfied. ඉතින් ඒක තමයි මගේ prime lens එක මම landscape වලට පාවිච්චි කරන. ඒකට අමතරව මං ගාව තව තියෙනවා Canon lens එකක්. මේ lens එක Canon 100-400mm lens එකක්. මේක LIS2 USM කියන මොඩල් එක තමයි මේක. සමහර ඔයගොල්ලෝ කල්පනා කරනවා landscape photography කරනකොට ඇයි මම මේ වගේ long lens එකක් එහෙම නැත්නම් zoom කරන්න පුළුවන් lens එකක් අරන් යන්නේ කියලා ගොඩක් කට්ටිය අතරම හිතන දෙයක් තමයි landscape photography කියලා කියන්නේ wide angle lens එකකින් විතරක් කරන්න පුළුවන් photography ප්‍රභේදයක් කියලා. ඉතින් ගොඩක් කට්ටිය wide angle lens එකක් නැත්නම් landscape photography කරන්නේ නැහැ. නමුත් ඒක ඇත්තටම වැරදි. මොකද ඒකට හේතුව අපි යන landscapes වල අපිට ගන්න පුළුවන් details ඒ වගේම frames හරිම වෙනස් වෙනවා සාමාන්‍යයෙන් මේ වගේ long lens එකකින් ගන්නකොට. ඉතින් මම දන්නවා ගොඩක් කට්ටිය ගාව long lenses තියෙනවා. ඉතින් long lenses තියෙනවා නම් ඒක landscape photography වලට හරි ලස්සනට පාවිච්චි කරන්න පුළුවන්. මම ගොඩක් වෙනස්ම විදිහේ landscape photography අරන් තියෙනවා මේ වගේ මේ long lens එක පාවිච්චි කරලා. ඉතින් මේ lenses ටික තමයි මම primarily පාවිච්චි කරන්නේ මගේ landscape photography වැඩවලට. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා මම සාමාන්‍යයෙන් YouTube එකට එහෙම නැත්නම් TikTok ඒ වගේ content create කරනවා. ගොඩක් වෙලාවට vlog කරනවා මම යන තැන් ගැන මම කරන දේවල් සම්බන්ධව. ඉතින් ඒකට මම primarily cameras දෙකක් පාවිච්චි කරනවා. ඒකෙන් පළවෙනි එක තමයි මේක Sony ZV-E10 කියන මොඩල් එක. මේ මොඩල් එක ඇත්තටම හදලා තියෙන්නම vlogging කරන කට්ටියට. ඉතින් special features ගොඩක් මේ කැමරා එකේ තියෙනවා. vlogging කරන අයට low light handle කරන්න පුළුවන්. ඒ වගේම තව vlogging වලටම හදපු වෙනම feature set එකකුත් මේ කැමරා එකේ තියෙනවා. වගේම සාමාන්‍යයෙන් handheld shoot කරත් හොඳ stabilization එකකුත් තියෙනවා. ඉතින් මේ කැමරා එක තමයි මම පාවිච්චි කරන්නේ vlogging වලට. සාමාන්‍යයෙන් secure environments වල පාවිච්චි කරනකොට. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වෙදේ එක හොඳයි නම් ඒ වගේම safety ඇතින් බැලුවාම climate එක හොඳ තැන්වල මම පාවිච්චි කරන්නේ action shots වගේ නොවන තැන්වල පාවිච්චි කරන්නේ මේ කැමරා එක. ඊට අමතරව මම සාමාන්‍යයෙන් travel කරන වෙලාවට automatically shoot කරගන්න ඕන නම් එහෙම නැත්නම් මම වැඩ කරන වෙලාව condition එක එච්චර හොඳ නැත්නම් වෙදේ එක එච්චර හොඳ නැත්නම් එහෙම නැත්නම් මට ඕන කරන perspective එක එහෙම නැත්නම් රූප රාමුව වෙනස් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ වගේ වෙලාවට මම පාවිච්චි කරන්නේ මේ GoPro එක. මේක Gopro HERO 7 එකක්. මේක ටිකක් පරණ කැමරා එකක්. හැබැයි තාම හොඳට වැඩ කරනවා.
ඉතින් මේකේ මගේ සෝනියකේ තියෙන වෙනස තමයි මේක මට සාමාන්‍යයෙන් harsh conditions වල පාවිච්චි කරන්න බෑ. ඔයගොල්ලෝ දන්නවා මේක සාමාන්‍යයෙන් එහෙම action level එකට හදපු කැමරා එකක් නෙවෙයි. නමුත් මේ කැමරා එක action කැමරා එකක් නෙවෙයි. මේක මට ඕන සිටුේෂන් එකකදී පාවිච්චි කරන්න පුළුවන්. head mount කරලා පාවිච්චි කරන්න පුළුවන්. වාහනේ mount කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තමයි GoPro එක පාවිච්චි කරන්නේ. එතකොට මේ කැමරාස් ටික තමයි මම primarily පාවිච්චි කරන්නේ මගේ වැඩවලට. ඒ වගේම මම landscape photography වලට පාවිච්චි කරන තව ප්‍රධානම equipment එකක් තියෙන එක තමයි මගේ drone එක. මේක තමයි මම පාවිච්චි කරන drone එක. දැන් මම ගාව තියෙන latest model එක මේක. මේක තමයි DJI MAVIC 2 Pro කියන model එක තමයි මේක. මේක අතගෙන මම ඇත්තටම අවුරුදු කීපයක් විතර යනවා. නමුත් අද වෙනකොට මම ගොඩක් මේකෙන් වැඩ අරගෙන තියෙනවා. drone එක පාවිච්චි කරන එක සාමාන්‍ය landscape photography එකට මට දැන් නම් නැතුවම බැරි දෙයක්. මොකද මම ගොඩක් වෙලාවට ground level එකේ cameras පාවිච්චි කරනවා වගේම intensity එකකින් ගොඩක් වෙලාවට drone එකත් පාවිච්චි කරනවා. ඉතින් මේ drone එක මම සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ landscape photography වලටම තමයි. ඒක නිසා මං ගාව මේ drone එකට හරියන්න extra batteries තියෙනවා. ඒ වගේම සාමාන්‍ය මං ගාව extra batteries දෙකක් මම මේකට පාවිච්චි කරනවා. ඒ වගේම මේකේ remote එකත් මම අරගෙන යනවා. drone එක පාවිච්චි කරන වෙලාවට ඕගොල්ලෝ ගොඩක් දැකලා ඉතින් මම drone එකෙන් කරපු landscape photographs එහෙම. ඉතින් drone එක කියන එක landscape photography කරන එක්කිනුට මේ වෙනකොට නැතුවම බැරි equipment එකක් බවට පත් වෙලා තියෙනවා. ඊට අමතරව මගේ බෑග් එකේ තියෙන තව ස්පෙෂල් ඉක්විප්මන්ට් එකක්. ඒක ඇත්තටම ඇක්සසරි එකක් කියලා කියන්න පුළුවන්. ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි වලට තමයි වැඩිම පාවිච්චි කරන්නේ. ඒක තමයි මෙන්න මේක. මේ ඇවිල්ලා ND ෆිල්ටර් කිට් එකක් මම පාවිච්චි කරනවා. ND ෆිල්ටර්ස් මම ගාව ඇත්තටම 4ක් තියෙනවා. මේක ගැන පොඩ්ඩක් විස්තර කරන්නම්. ඇත්තටම මේක නිසි ෆිල්ටර් එකෙන් නිසි කියන බ්‍රෑන්ඩ් එකෙන් ගත්ත ෆිල්ටර් සෙට් එකක්. මේක ඇත්තටම එක්ස්ටර්නලි මවුන්ට් කරන්න පුළුවන් ෆිල්ටර් සෙට් එකක් හින්දා මේකත් එක්ක මේක ඇවිල්ලා මේ බොක්ස් එකේ ඉන්නේ ඇත්තටම ෆිල්ටර් මවුන්ට් එක. මේක තමයි ෆිල්ටර් මවුන්ට් එක. මේක සාමාන්‍යයෙන් කැමරා එක ඉස්සරහට හයි කරලා ඒකට තමයි අපිට ඕන කරන ෆිල්ටර්ස් ටික හයි කරන්න. මේක ඇත්තටම දැනට මේ වෙනකොට සර්කියුලර් පෝලරයිස්ඩ් ෆිල්ටර් එකක් මවුන්ට් කරලා තියෙනවා මේ වෙනකොටත්. ඊට අමතරව මේකත් එක්ක තව එනවා පාවිච්චි කරන්න මට රිංග් සෙට් එකක් එනවා. මේ රිංග් සෙට් එක ඇත්තටම වෙන වෙනම අපේ ලෙන්ස් එකේ තියෙන ඩයමීටර් එක අනුව මේ ෆිල්ටර් කිට් එක පාවිච්චි කරන විදිහට තමයි මේ මවුන්ට් එක හදලා තියෙන්නේ. ඉතින් මේ මවුන්ට් එක නැතුව ඇත්තටම අපිට සර්කියුලර් පෝලරයිස්ඩ් ෆිල්ටර්ස් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් වුණාට මම මේ පෙන්නන්න යන ස්ක්වෙයාර් ෆිල්ටර්ස් නම් පාවිච්චි කරන්න බැරි වෙනවා මේ මවුන්ට් එක නැතුව. ඊට අමතරව මං ගාව තියෙනවා ෆිල්ටර් සෙට් එක පොඩ්ඩක් පෙන්නන්නම්. ෆිල්ටර් සෙට් එකේ එකක් තමයි මේක ග්‍රැජුවේටඩ් ND ෆිල්ටර් එකක්. මේක GND ෆිල්ටර් එකක්. මේ ෆිල්ටර් එක පාවිච්චි කරනවා අපි ෆොටෝග්‍රැෆි වලට සාමාන්‍යයෙන් සන්සෙට් සන්රයිස් වගේ වෙලාවල් වලට පාවිච්චි කරන තමයි මේක තියෙන්නේ. ඊට අමතරව මං ගාව තව ෆිල්ටර්ස් 4ක් තියෙනවා. මේක ND ෆිල්ටර්ස් මං ගාව තියෙනවා 3 ස්ටොප් එකක් තියෙනවා. 6 ස්ටොප් එකක් තියෙනවා. ඒ වගේම 10 ස්ටොප් එකක් තියෙනවා. මම පොඩ්ඩක් පෙන්නන්න ෆිල්ටර් එක මොන වගේද කියලා. මේක තමයි ෆිල්ටර් එක. මේක සාමාන්‍යයෙන් 10 ස්ටොප් ND ෆිල්ටර් එකක්. මේ ෆිල්ටර් එක පාවිච්චි කරන්න මම අර කලින් පෙන්නපු මවුන්ට් එකට ඇටච් කරලා තමයි මේක කැමරා එකට හයි කරන්නේ. ඉතින් මේක හයි කරාම සාමාන්‍යයෙන් ලයිට් එක ගොඩක් harsh වෙලාවට උනත් අපිට ස්මූත් එෆෙක්ට් එකක් ෆොටෝස් වල ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි වලට ගොඩක් සීරියස් නම් අනිවාර්යයෙන්ම ND ෆිල්ටර් කිට් එකක් තියෙන්න ඕනේ. ND ෆිල්ටර් සෙට් එකක් මම අනිවාර්යයෙන්ම අරගෙන යනවා මගේ ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි වලට යනකොට. ඉතින් ওই ටික තමයි මම ගාව ගොඩක් වෙලාවට ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි කරනකොට අරන් යන දේවල් හැදලා තියෙන්නේ. ඊට පස්සේ තව පොඩි ඇක්සසරිස් සෙට් එකක් තියෙනවා. මගේ කාඩ් සෙට් එක ගොඩක් මම හිතන්නේ මීට කලින් වීඩියෝ එකත් ඔයගොල්ලෝ දකින්න ඇති. මං ගාව තියෙන ගොඩක් වෙලාවට heavy ලොකු ගොඩක් කැපැසිටි තියෙන කාඩ්ස් නෙවෙයි. සාමාන්‍ය වැඩිම කාඩ් එක තියෙන 32 GB වගේ. එතනින් එහාට අඩු කාඩ්ස් තමයි තියෙන්නේ. මේකට මේ වෙනකොට මං ගාව කාඩ්ස් තියෙනවා. සාමාන්‍යයෙන් SD කාඩ්ස් තියෙනවා. ඒ වගේම මිනි කාඩ්ස් තියෙනවා. මගේ ඩ්‍රෝන් එකට පාවිච්චි කරනවා. ඩ්‍රෝන් එකට නම් මම සාමාන්‍යයෙන් 64 GB කාඩ් එක පාවිච්චි කරනවා. මොකද ඩ්‍රෝන් එකෙන් සමහර වෙලාවට මම වීඩියෝස් වගේ දේවල් කරන නිසා 4K 64 GB කාඩ් එක පාවිච්චි කරනවා ඩ්‍රෝන් එකට. ඉතින් කාඩ් සෙට් එක මේ ටික තමයි පාවිච්චි කරන්නේ. හැබැයි විශේෂම දේ තමයි මේක මම සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ හાર્ඩ් කේස් එක දාලා තමයි අරගෙන යන්නේ. විශේෂම හේතුව ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි කරනකොට අපිට යන්න තියෙන තැන් ඒ වගේම කැමරා එක පාවිච්චි කරන්න තියෙන තැන් වගේම ගොඩක් වෙලාවට ආරක්ෂාකාරී තැන් අඩු තැන් වලට යන්න වෙන නිසා ගොඩක්ම හાર્ඩ් කේස් එකක් පාවිච්චි කරන එක රෙකමෙන්ඩ් කරන්න පුළුවන්. ඊටත් අමතරව මම පාවිච්චි කරනවා මේකේ නැතුවම බැරි එකක් තමයි මගේ රිමෝට් එක. මේක තමයි මගේ රිමෝට් ෂටර් රිලීස් එක ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි වලට අනිවාර්යෙන් ඕනේ. මොකද මම ගොඩක් වෙලාවට ලොන් එක්ස්පෝෂර්ස් කරනවා. සමහරවිට තප්පර 10 15 20 30 ඒ වගේම ND ෆිල්ටර්ස් පාවිච්චි කරනවා. සමහරවිට විනාඩි ගණන් වල ලොන් එක්ස්පෝෂර්ස් කරනවා. ඉතින් ඒක නිසා කැමරා එක බල්බ් මෝඩ් එකකින් හරියම නැත්නම් රිමෝට් ෂටර් රිලීස් මෝඩ් එකකදී රිලීස් කරගන්න මට අනිවාර්යෙන්ම මේ රිමෝට් එකක් ඕන වෙනවා. ඉතින් ඔය කතන්දර ටික තමයි මගේ බෑග් එකේ ඇත්තටම තියෙන්නේ. තවත් අන්තිමට පෙන්නන්න එක දෙයක් තියෙනවා. මේක ලෙන්ස් ක්ලීනින් කිට් එක. මේකත් මම ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි කරත් මම කලින් කිව්වා වගේ ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි කරත් මම මේ ලෙන්ස් ක්ලීනින් කිට් එක අරගෙන යනවා. සාමාන්‍ය ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි වලදී නම් මේ ලෙන්ස් ක්ලීනින් කිට් එක අරගෙන යන්න පුළුවන් නම් වැඩි හොඳයි. මොකද ගොඩක් වෙලාවට අපිට අවුට්ඩෝර් වැඩ කරන්න සිද්ධ වෙන නිසා මේ වගේ බ්ලෝවර් එකක්, තව මේකේ තියෙන මොන බ්‍රෂ් එකක් තියෙනවා, ලෙන්ස් එක ක්ලීන් කරන්න, ලික්විඩ් එකක් තියෙනවා. ඊට අමතරව බ්‍රෂ් එකක් එනවා. මේ ටික ගොඩක් වෙලාවට ඕන වෙනවා අපේ ලෙන්ස් එක ක්ලීන් කරගෙන හැම වෙලෙම
කැමර එක හොඳ ෆංක්ෂනින් ලෙවල් එකේ තියාගන්න අපිට මේ ෆිල්ටර් ලෙන්ස් ක්ලීනින් කිට් එක අපිට ඕන වෙනවා. ඉතින් ලෑන්ඩ්ස්කේප් ෆොටෝග්‍රැෆි කරනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති ගොඩක් වෙලාවට මේකට මූද් අයින් වගේ වැඩ කරනවා නම් දුනු වදිනවා ඒ වගේම දියඇලි වගේ තැන්වල වැඩ කරනකොට ෆොග් එක වතුර වගේ දේවල් වදිනවා. ඉතින් මේ දේවල් ක්ලීනින් තියාගන්න අපිට මේ ලෙන්ස් ක්ලීනින් කිට් එකේ අවශ්‍යතාවය තියෙනවා. මෙන්න මේ දේවල් තමයි මගේ ලෑන්ඩ්ස්කේප් සහ ට්‍රැවල් ෆොටෝග්‍රැෆි කරන බෑග් එකේ මේ වෙනකොට තියෙන්නේ. ඕගොල්ලන්ට මම ඊට පෙන්නුවේ මගේ බෑග්ස් වල මොනවද තියෙන්නේ කියන දේවල්. ඕගොල්ලන්ට මම කිව්වා මගේ ආකිටෙක්චරල් ෆොටෝග්‍රැෆි කරනකොට ගෙනියන බෑග් එකේ තියෙන ඉක්විප්මන්ට්ස් වගේම ලෑන්ඩ්ස්කේප් සහ ට්‍රැවල් ෆොටෝග්‍රැෆි කරනකොට ෆොටෝග්‍රැෆි වලට වගේම vlogging වලට මම ගෙනියන දේවල් ගැන තමයි අද කතා කරේ. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මොනවා හරි අයිඩියා එකක් අලුත් දෙයක් දැනගන්න හම්බෙන්නේ නැති කියලා මේ වගේ ජර්නල්ස් වල ෆොටෝග්‍රැෆි කරනකොට මොන වගේ දේවල්ද අපි පාවිච්චි කරන්න කියලා. එහෙමනම් what's in my camera bag?